ආයුබෝවන් පුතේ ඔයාලා හැමෝටම ඔන්න සිංහල භාෂා දින තරඟවල මම පුතාලට කිව්වා අලුත් තරඟයක් ඉදිරිපත් වෙලා තියෙනවා නිවේදන තරඟය කියලා. නිවේදන තරඟය පවත්වන්නේ 10, 11, 12, 13 ශ්‍රේණි දරුවන්ට. ඉතින් අද මම කතා කරන්න යන්නේ සිංහල භාෂාව හා සාහිත්‍ය තරඟාවලියේ නිවේදන තරඟය කොහොමද සංවිධානය වෙන්නේ, කොහොමද ඔබ තරඟයට ඉදිරිපත් වෙන්න ඕන සහ මොනවද ඔබට තරඟයේදී ඉදිරිපත් කරන්නට ලැබෙන මාතෘකා කියලා. ඒ කියන්නේ නිවේදනය කරන්න ඔබට ලැබෙන මාතෘකා මොනවද කියලා. මේ දේවල් තමයි අද කතා කරන්න සූදානම් වෙන්නේ. මුලින්ම පුතේ නිවේදන තරඟය පවත්වීමේ අභිමතාර්ථය විදිහට දක්වලා තියෙන්නේ සමාජ සංස්කෘතික අවස්ථාවන් පිළිබඳව සැලකිලිමත් වෙමින් විවිධාකාරයේ නිවේදනකාරයේ නියැලීමෙන් ප්‍රකාශන කුසලතාව වර්ධනය කර ගැනීමට සිසුන්ට අවස්ථාව ලබා දීම. ඉතින් මෙතෙන්දී අපේක්ෂා කරනවා විවිධ සමාජීය අවස්ථාවලට සම්බන්ධ වෙලා ඔබ ළඟ තිබුණු දැනුම සහ ඒ සමාජ සංස්කෘතික කාරණාවලදී නිවේදකයෙක් වශයෙන් කොහොමද ඒක නිවේදක භූමිකාව තුළ ලස්සනට කරන්නේ කියලා. මේ දෙක තමයි ප්‍රධාන වශයෙන් අභිමතාර්ථ විදියට දක්වලා තියෙන්නේ. මම පුතාලට කලින්ම කිව්වා 10, 11, 12, 13 ශ්‍රේණි සඳහා තමයි තරඟය පැවැත්වෙන්නේ කියලා. එතකොට මෙතන තරඟ කොන්දේසි විදියට බලනවා නම් පැහැදිලි උච්චාරණය, තේමාවට හා අවස්ථාවට අනුකූලව වදන් භාවිතා කිරීම සැලකිලිමත් වෙනවා. ඉතින් අපි දන්නවා ඊට අමතරව නිවේදකයෙක් ළඟ තියෙන ඕන කුසලතා මොනවද කියලා. එතකොට හොඳ පෞරුෂයකින් ඉදිරිපත් කිරීම, අංග චලන ආදිය භාවිතා කිරීම නේද, ආකර්ෂණීයව Tamanගේ වචන ප්‍රේක්ෂකයන්ට ඉදිරිපත් කිරීම. ඉතින් තව මේ වගේ දේවල් මම ඔබ පුතාලට කලින් වීඩියෝ වල කතා කරලා තියෙනවා. ඉතින් ඒ දේවලු සැලකිල්ලට ගන්න ඕන. ඊට පස්සේදී පුතේ තේමාවන් දෙකක් ඔබට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ තෝරා ගැනීම දෙකක් කරගන්න පුළුවන්. ඒ තෝරා ගැනීම දෙකෙන් ඔබ කැමති අවස්ථාව ඉදිරිපත් කරන්න තමයි ඔබට අවස්ථාව ලැබෙන්නේ. ඉතින්දී සූදානම් වෙන්න විනාඩි 5ක කාලයක් ලැබෙනවා. ඉන් අනතුරු ඔබ ඉදිරිපත් කිරීමටත් විනාඩි 5ක කාලයක් ලබා දෙනවා. එතකොට කොහොමද මොනවද ඔබට තෝරගන්නට ලැබෙන ඔබ තෝරගන්න මාතෘකා අතර තියෙන්නේ? ඔබ අහඹු ලෙස තෝරා ගන්නා මාතෘකාවක් අතර මොන වගේ නිවේදනයක් කරන්න ඔබට අවස්ථාව ලැබෙවිද? අන්න ඒක තමයි ඊළඟට ඔබට තියෙන වැදගත්ම ප්‍රශ්නය. අපි බලමු මොනවද පුතාලට දෙන්න තරඟ සංවිධායකයන් විසින් ලබා දෙන තේමා කියලා. එතකොට මෙන්න මේ වගේ අලවි ප්‍රවර්ධන නිවේදන. මොනවද අලවි ප්‍රවර්ධන නිවේදනයක් කියවමු. දැන් මේක තේමාවනේ, මේ යටතේ ඔයාලට ලැබෙන්න පුළුවන් මාතෘකා මොනවද? ඒකට කිසියම් භාණ්ඩයක් හරි කිසියම් සේවාවක් හරි අලවි කරන්න ඕන වුණාම ඔබ දැක ඇති ඒ වගේ අලවි ප්‍රවර්ධන නිවේදන යනවා. දැන් අපි හිතමු සමහර අවස්ථාවලදී අපි හිතමු විශේෂ සබන් කැටයක් අඳුන්වා දීමක්. අපි හිතමු ඒකෙදි කොහොමද ඒක නිවේදකයෙක් විදියට පිරිසකට හඳුන්වලා දෙන්නේ. අන්න ඒ වගේ. ඊට පස්සේ කාලගුණ නිවේදන තේමාව විදියට. එතකොට කාලගුණ පුරෝකතනයක් කිරීම. ඔබට මේ වෙලාවේදී පුතේ ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. කොහොමත් නිවුස් වල යනව නේද ප්‍රවෘත්ති වල ඉදිරිපත් කරනවා කාලගුණ නිවේදනය කියලා. අන්න ඒකෙදි ඉදිරිපත් කරන ශෛලිය කොහොමද කරන්නේ? එතකොට ඔබ ඒ වගේ සකස් කර ගැනීමක් ඔබ ළඟ තියෙන්න ඕන ඉදිරිපත් කරන්න. ප්‍රවෘත්ති නිවේදනයක්. එතකොට තත්කාලීන ඕනම සිදුවීමක් දෙන්න පුළුවන්. ඔබට සිදුවීම විතරක් දීලා තියෙන්න පුළුවන්. මෙම ප්‍රවෘත්තිය නිවැරදිව ඉදිරිපත් කරන්න ප්‍රවෘත්ති නිවේදකයෙකු ලෙස. එතකොට ඔබ අන්න ඒ විදියට කුසලතා දක්වලා ඉදිරිපත් කරන්න ඕන. ඊළඟට දුම්රිය පොලේදී කරන නිවේදනයක්. ඒක නම් පුතාලට සාමාන්‍යයෙන් සකස් කරගන්න පුළුවන්. දුම්රිය පොලට ගිහිල්ලා තියෙන ඕනම දරුවෙකුට නිතර ඇහෙන නිවේදන තියෙනවනේ. අන්න ඒ විදිහේ නිවේදනයක් තමයි එතකොට කරන්න වෙන්නේ. සමහරක් විට ඒවට අදාළ කරන තොරතුරු දීලා තියෙන්න පුළුවන් ඔබට. වැඩසටහනක් මෙහෙවනකොට දැන් ගීත, නර්තන ආදී වැඩසටහනක් මෙහෙවනකොට මේ මෙහෙවන නිවේදකයා කොහොමද ඒක සිදු කරන්නේ? ක්‍රීඩා නිවේදනයක්. එතකොට තරගයක් ආරම්භ කරන හැටි, ක්‍රීඩා උත්සවයක ආරම්භය ගන්න හැටි මේ ආදී වශයෙන්. ආගමික නිවේදන. විද්‍යුත් ආගමික වැඩසටහනකදී කොහොමද ඒ වැඩසටහන ආරම්භ කරන්නේ? ස්වාමීන් වහන්සේට ධර්මදේශනාවට ආරාධනා කරන්නේ කොහොමද? ඒ ආදී වශයෙන්. ඊට පස්සේ විස්තර විචාර. ක්‍රීඩා තරගයක් අතරතුර සජීවීව යන විස්තර විචාරයක් කොහොමද කරන්නේ? ආපදා නිවේදන. දැන් අපි හිතමු විවිධ ආපදා අවස්ථාවලදී ප්‍රදේශය දැනුවත් කරන්න කොහොමද නිවේදනයක් කරන්නේ? විවිධ උත්සව නිවේදන. දැන් අලුත් අවුරුදු උත්සවය කොහොමද? වෙසක් උත්සවයේදී ඒ වගේ ආගමික වැඩසටහනක් කොහොමද නිවේදනය කරන්නේ? ඒ වගේ. ඊට අමතරව පුතේ ඔයාලට ලැබෙන්න පුළුවන් උදේ රැස්වීමක නිවේදන කටයුතු කොහොමද කරන්නේ? මම ඒ සම්බන්ධව නා වීඩියෝස් කිහිපයක්ම කළා තියෙන උදේ රැස්වීමක් කොහොමද ලස්සන නිර්මාණාත්මකව ආරම්භ කරන්න කියලා. ඒවා බැලුවා නම් බය නැතුව අන්න ඒ අවස්ථාව නම් උපරිමයටම කරන්න පුළුවන්. ඊට අමතරව පුතේ සංචාරක මඟ පෙන්වීමේ නිවේදන.
එතකොට අපි හිතමු අපි පුරාවිද්‍යාත්මක වටිනාකමක් තැනකට ගියාම එතන ඉන්නව නේද අපිට ටික පැහැදිලි කරලා දෙන නිවේදකයෙක් වගේ කෙනෙක්. අන්න ඒ වගේ අවස්ථාවක් අපිට ලැබුණොත් අපි කොහොමද කරන්නේ? පිට රටකින් ආපු විදේශ සංචාරකයන් පිරිසකට කොහොමද අපි ඒක පැහැදිලි කිරීමක් කරන්නේ? අන්න ඒ වගේ. ඊට පස්සේ සංස්කෘතික නිවේදනවලදී පෙරහැරක් ආදී ආගමික කටයුත්තකදී එය සජීවීව සිදු කරන්නේ කොහොමද? මෙන්න මේ තේමා යටතේ තමයි මාතෘකා ගොඩනැගෙන්නේ. ඉතින් ගොඩනැගෙන තේමාව සහ ලබා දෙන තේමාව සහ ඒ වශයෙන් ගොඩනැගෙන මාතෘකා කිහිපයක් තමයි මම පුතාලට ඉදිරිපත් කරගෙන ගියේ. මම ඊළඟට අපේක්ෂා කරනවා පුතාලට මේ එක එක අවස්ථාවවලදී කුඩා නිවේදන සකස් කරලා දෙන්න. කොහොමද ලස්සනට ඒ නිවේදන කටයුත්ත කරන්නේ? මොන වගේ කරුණු කාරණාද අපි මේ නිවේදනයක අන්තර්ගත කරන්න ඕන? කොහොමද ඒක ලස්සනට ආකර්ෂණීයව කරන්නේ? ඔඩියන්ස් එක ඔබට ඇදවැද තබා ගන්නේ කොහොමද? මේ කියන කාරණා මම ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතනවා මේ තරඟයේ අලුත්ම තරඟයක්. දරුවෝ බොහෝම ආස කරන තරඟයක්. සහ නිවේදනවලට කතික වලට යන්නේ නැති බොහෝ දරුවෝත් නිවේදනවලට බොහෝම ආසයි ප්‍රියයි. මම හිතනවා බොහෝ දරුවන්ට අද වීඩියෝ එක ප්‍රයෝජනවත් වේවි කියලා. එහෙනම් පුතේ ගිහින් එන්නම්. ඔබට ලැබෙන අවස්ථාව උපරිමයට ප්‍රයෝජනයට අරගෙන හොඳටම කරන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.